ඔයා දැන් ජීවත් වෙන ආකාරය ඔයාගේ හිතේ මරණයට ඇති බිය විසින් හැඩගස්සපු ආකාරයක් කියලා මම කිව්වොත් ඔයා ඒක පිළිගන්නවද? අපි හැමෝම දන්නවා අපේ ජීවිත කවදාම හරි දවසක අවසාන වෙන බව. අපේ පැවැත්ම නතර වෙන බවට අපේ හිතේ තියෙන සිතුවිල්ලක් ස්වභාවිකවම අපිව බීතියට පත් කරනවා. කෙනෙක් කොච්චර කිව්වත් මම මැරෙන්න බය නැහැ කියලා ඒ හැම කෙනෙක්ගෙම හිතේ රහසිගතව හෝ එතරම් රහසිගත නොවන ආකාරයකට සදාකාලිකවම ජීවත් වීමේ ආශාව පවතිනවා. ඒ නිසා මරණය ගැන දැනුවත්ව හෝ නොදැනුවත්වම හැම හිතකම බියක් පවතිනවා. හැබැයි මම ඔයාට කිව්වොත් මරණයට ඇති බිය ඔයා නොදැනුවත්වම ඔයාව රවට්ටනවා කියලා. ඒ වගේම සදාකල් ජීවත් වීමට තියෙන ආශාව ඇත්ත වශයෙන්ම ජීවත් වීම ගැන තියෙන ආශාව නෙමෙයි කිසිම කෙනෙක්ට ගැලවිය නොහැකි දෙයකින් පලා යාම සම්බන්ධයෙන් කියලා. මරණයට ඇති බය කියන්නේ ජීවත් වීමට ඇති ආශාවමද? නැත්නම් සදාකල්ම ජීවත් වීමට තියෙන ආශාව කියන්නේ මරණයට ඇති බියද? ඔයාට ඒ ගැන දැනෙන අදහස මොකක්ද? මුලින්ම අපි බලමු ඇයි අපි මරණයට බය වෙන්නේ කියලා. මරණය අපේ ජීවිතයට ඒ තරම් අගයක් ලබා දෙන්නේ නැති නිසාද? නැත්නම් ජීවිතය හෝ මරණය කියන්නේ සැබවින්ම මොකක්ද කියලා අපි සම්පූර්ණයෙන්ම දන්නේ නැති නිසාද? අපෙන් බොහෝ දෙනෙක් මරණයට බය වෙන්නේ අපි ඒක නොදන්නා දෙයක් සමග ඇතිවන සම්බන්ධතාවයක් නිසා. අපිට නොපවතින බව ගැන හිතා ගන්න අමාරුයි. අපේ සිතුවිලි නතර වෙනකොට අපි මේ ඉන්න ආකාරයට ඉන්නේ නැති, පවතින්නේ නැති ලෝකය කොයි වගේද කියලා අපිට ඇත්තටම හිතා ගන්න අමාරුයි. අවසානයේට ඒක ලොකු පාඩුවක් කියලා අපිට හැඟෙනවා. මරණය බිය මත පදනම් වෙලා තියෙන්නේ මරණය කියන්නේ වළක්වා ගත යුතු සහජයෙන්ම නරක දෙයක් කියලා අපි උපකල්පනය කරන හින්දා. අපි මරණයට බය නිසා සදාකල් ජීවත් වීම ස්ථායී විසඳුමක් කියලා ප්‍රායෝගික නොවුනත් අපි හිතන්න පටන් ගන්නවා. හැබැයි වැදගත්ම කාරණාව නම් සදාකල් ජීවත් වීමට ඇති ආශාව හැම වෙලෙම ඇති වෙන්නේ ජීවිතයට ඇති ආදරය මත නොවීම. ඒක අහිමි වීම ගැන ඇති බය නිසා ඇතිවන හැඟීමක්. හොඳ ජීවිතයක් ඇති කරගන්න අපිට අවශ්‍යතාවය ඉන්නෙත් හොඳ නැති ජීවිතයකට අපි බය නිසා. මම ඔයාගෙන් මෙහෙම අහුවොත් හෙට උදේ ඔයා ඇහැරෙනකොට ඔයාට සදාකල් ජීවත් වීමට ඇති හැකියාව ලැබිලා තිබුණොත් එතනින් එහාට ඔයාගේ ජීවිතය ඇත්තටම හොඳ අතට හැරෙයිද නැත්නම් නරක අතට හැරෙයිද? ඔයාට නිමක් නැති කාලයක් ලැබෙනවා නම් ඔයා කරන හැම දෙයක්ම ඇත්තටම වැදගත් දේවල් වෙයිද? අත්දැකීම් ලබා ගන්න, වර්ධනය වෙන්න, වෙනස් වෙන්න කිසියම් හදිස්සියක් හෝ උනන්දුවක් එහෙම නැත්නම් අවශ්‍යතාවයක් අපිට තවදුරටත් ඇති වෙයිද? නැත්නම් ජීවිතේ විඳින්න, වර්ධනය වෙන්න, අත්දැකීම් ලබා ගන්න ඔයාට ඕන තරම් කාලය තියෙන හින්දා ඔයාගේ ජීවිතේ හැම දෙයකටම ඔයා මීට වඩා හුඟක් කම්මැලි වෙයිද? අපි ගොඩක් වෙලාවට නොසලකා හරින්නෙත් ජීවිතේ තියෙන සීමිත බව, ජීවිතේ අවසන් වෙන බව. නමුත් ඇත්තටම ජීවිතයට අර්ථයක් ලබා දෙන්නෙත් ජීවිතේ තියෙන සීමිත බවම තමයි. මෙහෙම හිතන්නකෝ, ජීවිත නැති වෙන්නේ නැති, අවසාන ඉලක්කයක් නැති වීඩියෝ ක්‍රීඩාවක් සෙල්ලම් කරනකොට ඔයාට කොහොමද දැනෙන්නේ? මුලදී ඒක හරිම විනෝදජනකයි වගේ පේනවා. ඔයාට ඇති තරම් කාලය ගත කරන්න පුළුවන්. තියෙන හැම දෙයක්ම ගවේෂණය කරන්න පුළුවන්. ඔයාට තියෙන හැම හැකියාවක්ම උත්සාහ කරලා බලන්නත් පුළුවන්. හැබැයි අවසානයේදී කිසිම අවදානමක් නැතුව, අහිමි වීමක් නැතුව ඉස්සරහට යනකොට ඒක කම්මැලි වෙනවා, එපා වෙනවා. ඒ ක්‍රීඩාව අර්ථයක් නැති දෙයක් බවට පත් වෙනවා. අන්න ඒ වගේ තමයි අපේ මේ තියෙන ජීවිතේට වටිනාකම ලැබෙන්නේ. අපිට සද්ධාටම කාලය නැති හින්දා, අපිට පවතින්නේ මේ මොහොත හින්දා, අපිට කාලය සීමිත හින්දා හැම ගෙවෙන මේ මොහොතක්ම ජීවිතේ වටිනා එකක් බවට පත් වෙනවා. අපි මේකේ තව ටිකක් ගැඹුරට ගිහින් කතා කරමු. සදහටම ජීවත් වීම ගැන මුලින්ම හිතනකොට ඒක ප්‍රියජනක වුණේ ඇයි? අපිට අවශ්‍ය වෙන්නේ ඇත්තටම ජීවිතේ පවත්වාගෙන දිගටම යාමද? නැත්නම් අපිට තේරුම් ගන්න බැරි දේවල් වලින් පලා යාමද? උත්තරේ අපිට තේරුම් ගන්න බැරි දේවල් වලින් පලා යාම නම් ඇත්තටම අපි ජීවිතයේ විවිධ දේවල් පස්සෙන් මෙච්චර හඹාගෙන යන්නේ නැහනේ. ඒ කියන්නේ අපිට ඇත්තටම ජීවත් වීමේ ආශාව තියෙන නිසාමද අපි සදාකාලික ජීවිතේ බලාපොරොත්තු වෙන්නේ? ඔයාට සදාකාලිකවම ඉන්න පුළුවන් හැකියාව ලැබුණා නම් එතකොටත් ඔයා දැන් ඉන්න පුද්ගලයාම වේවිද? නැත්නම් නිමක් නැති කාලය ගෙවී යාම ඔයාව වෙනස් කරලා ඔයා කවුද කියන එකේ හරය නැති කරලා දායිද? ඔයාගේ මතකයේ සියවස් ගණනාවක් පුරාවටම විහිදෙනවා නම් ඒව තාමත් දැන් පවතින වටිනාකම චිත්ත වේගී බර දරයිද? ටිකකට මෙන්න මෙහෙම හිතලා බලන්නකෝ. ඔයා සදාටම ජීවත් වෙනවා.
ඒ සදාකාලිකත්වය ඇතුලේ ඔයා කවුද? ඔයා ආදරය කරන්නේ කාටද? ඔයාට ආදරය කරන්නේ කවුද? ඔයා සැලකිලිමත් වෙන්නේ මොන වගේ දේවල් ගැනද? මේ වගේ දේවල් කාලයත් එක්ක වෙනස් වෙනවා. ඒ වගේම ගෙවිලා ඉවර වෙන දේවල් කාලයත් එක්ක අමතක වෙනවා. එතකොට ඒක තාමත් සාධාරණ ජීවත් වීමක් වේවිද? නැත්නම් එක අරමුණක් හෝ එක අනන්‍යතාවයක් නැතුව දිගටම ඔහේ ගමන් කරන අරමුණක් අවසානයක් නැති ගමනක් වෙයිද? දැන් ඔයාට පේනවද මරණයට ඇති බිය විසින් නිමක් නැති ජීවිතයේ විසඳුමක් බවට අපිට පෙන්වලා අපිව කොච්චර රවට්ටලා තියනවද කියලා. නමුත් යථාර්ථයේදී ජීවිතයේ සීමාවන් ඇත්තටම අපේ ජීවිතයට අර්ථයක් ලබා දෙනවා. අපි කවදා හරි දවසක මිය යන බව අපිට ආදරය කරන්න, නිර්මාණ කරන්න, සතුට සොයන්න, අනික් අය එක්ක හොඳ සම්බන්ධතා පවත්ව ගන්න අපිව පොළඹවනවා. මරණය නැති ජීවිතයක් හරියට මෝහත් ධාරයේ නැති පිහියක් වගේ. පිහියක මෝහත් ධාරයේ නැති වුනහම සහ ඒකේ මෝහත වෙනුට මොට්ට සිනිඳු ධාරයක් තිබුණා නම් පිහියෙන් ඇති වැඩක් නැති වෙනවා. හැබැයි මෝහත බැලු බැල්මටම කැපෙන සුළුයි භයානකයි වගේත් පේනවා. හරියටම බැලුවහම අපිට පෙනී යන්නේ මරණයට බය වීමෙන් සහ සදාකාලික ජීවිතයට ආශා කිරීමෙන් අපි ඇත්ත වශයෙන්ම අපිවම රවට්ට ගන්නවා. ජීවිතයේ වටිනාකම ඇති කරන දේවල් ඒ මගින් මගහැරෙනවා. ඇත්තටම මරණය කියන්නේ ජීවිතයේ ප්‍රතිවිරුද්ධාර්ථය නෙමෙයි. මරණය කියන්නේ ජීවිතේ කොටසක්. මරණය කියන්නේ අපි යමක අවසානය කියලා හිතනවා වෙනුවට ඒක ජීවිතය කියන සමස්ත චිත්‍රයේම තීරණාත්මක කොටසක් විදිහට දකින්න පටන් ගත්තොත් කොයි වගේ දැනේද? මේ ග්‍රහලෝකයේ මත ඉන්න හැම ජීවියෙක්ම මිය යනවා. ඒක ස්වභාවික චක්‍රයක්. උපත, වර්ධනය, ක්ෂය වීම, මරණය මේ හැම එකක්ම අන්තර් සම්බන්ධිතයි. මරණය නැතුව අලුත් ජීවිතයකට ඉඩක් නැහැ. අලුත් අත්දැකීම් වලට ඉඩක් නැහැ. පරිණාමයට ප්‍රගතියක් නැහැ. ඒ වගේම මරණය බය විය යුතු දෙයක් නෙමෙයි. මුහුණ දිය යුතු අවස්ථාව ආවහම වැළඳගත යුතු දෙයක්. මරණයට ඇති බියේ තියෙන විරුද්ධාභාසය තමයි ඒක. අවසානයේදී ජීවිතයේ අර්ථය නැති කිරීම වළක්වන්න නම් ජීවිතේ නවතින්න වෙනවා. ජීවිතයේ අර්ථය විඳින්න නම් අපිට මරණය වැළඳ ගන්න වෙනවා. ඒක තමයි මේ විරුද්ධාභාසයේ සැඟවිලා තියෙන පිටට තිත්තයි වගේ පේන නමුත් ඇතුළාන්තයෙන් පවතින මිහිරි බව, අලංකාරය. මරණය විසින් සදාකාලිකත්වයේ සොයන්න අපිව පොළඹවනවා. නමුත් සදාකාලිකත්වයේ ලැබුණහම ජීවිතයට අර්ථයක් නැති වෙනවා. ජීවත් වෙන බව නොහැඟී යනවා. එහෙමනම් මරණයට බය වෙනවා වෙනුවට අපි සදාටම ජීවත් වීම ගැන නෙමෙයි සම්පූර්ණයෙන් ජීවත් වීම ගැනයි අවධානය යොමු කළ යුත්තේ. ඇත්තටම සදාකල් ජීවත් වීම ත්‍යාගයක් නොවි ශාපයක් වෙන්නේයි. අමරණීයත්වය අපි හිතන තරම් ආස්වාදයක් නෙමෙයි නම් අපි ඇත්තටම මොකක්ද කරන්න ඕනේ කියලා බලමුද? අපි හිතමු ඔයාට ත්‍යාගයක් වශයෙන් අමරණීයත්වය ලැබෙනවා. දැන් ඔයාට මරණයට ඇති බිය පොඩ්ඩක්වත් දැනෙන්නේ නැහැ. නිමක් නැති කාලයක් ඔයාට තියෙනවා. ඒ නිසා ඔයාට ඒක ලොකු නිදහසක් විදිහට පේන්න ගන්නවා. ඔයාට ඕන දෙයක් කරන්න පුළුවන්. ඕනම දෙයක් අත්විඳින්න පුළුවන්. නිමක් නැතුව ඉගෙන ගන්නත් පුළුවන්. හැබැයි පළවෙනි වසර 100, 1000 නැත්නම් පළවෙනි වසර මිලියනේ පහු කරාට පස්සේ කොහොම දැනේද? ජීවිතේට පොහොසත්කම ලබා දෙන දේවල් ගැන හිතන්න. සම්බන්ධතා, ජයග්‍රහණ, වර්ධනය, ආදරය, දුක් වේදනාවන් පවා මේ හැම දෙයක්ම සිද්ධ වෙන්නේ සීමිත කාල රාමුවක් ඇතුලේ. ඒ හැම සිද්ධියකටම ආරම්භයක් සහ අවසානයක් තියෙනවා. ඒ හැම ආරම්භයක්ම සහ අවසානයක්ම ඔයාට දැන් වැදගත් වෙන්නේ ඒවා අත්විඳීමට අසීමිත අවස්ථාවන් ඔයාට නැති හින්දා. නමුත් අමරණීය වුණාම ඒ වගේ සිද්ධීන් ඕන තරම් ඔයාට විඳින්න පුළුවන්. ඒ නිසා ඒවයි තියෙන අගේ ටික ටික අඩු වෙලා යනවා. කාලය කියන්නේ ගෙවි යන දෙයක්. කාලය විසින් මම කලින් කියපු හැම අවස්ථාවකටම බරක් ලබා දෙනවා. ඔයාගේ ජීවිතයේ කෙටි බව දැනෙන තරමට ඔයා ඒකට ආදරෙන් බැඳෙනවා. ගැඹුරින් විඳිනවා. ඔයාගේ කාලය සීමිත බව ඔයා දන්න නිසා ඔයාගේ ඉලක්ක වෙනුවෙන් ඔයා ඊටාම වෙහෙස මහන්සි වෙලා වැඩ කරනවා. අවසානයේදී ලබන ජයග්‍රහණය ඊටා මිහිරිව විඳිනවා. නමුත් ඔයා අමරණීයත්වයට පත් වුණාට පස්සේ මේ හැම එකකම තියෙන වැදගත්කම ටික ටික මැකිලා යනවා. ඔයාට මේ විඳින දේවල් ඕනතරම් කාලයක් නැවත නැවත විඳින්න පුළුවන්. ඒ නිසා ඒවයි තියෙන වැදගත් බව එන්නම අඩු වෙනවා. එහෙම බැලුවහම ඕනම දෙයක් ජයග්‍රහණය කරන්න ඔයාව පොළඹවලා තියෙන්නේ මොකක්ද? සීමිත බව නේද? නමුත් ඒ වගේ ජයග්‍රහණ නිමක් නැති ප්‍රමාණයක් ඔයාට නැවත නැවත අත්විඳින්න පුළුවන් බව දැනෙනකොට තවදුරටත් ඒ ඉලක්ක හඹාගෙන ගිහින් ජයග්‍රහණය කරන එකේ වටිනාකමක් වට පේන්නේ නැහැ නේද?
හැන්දෑවට මුහුදු වෙරළක ඉඳගෙන එහෙම නැත්නම් කඳු මුදුනක ඉඳගෙන ඉර බැහැගෙන යන දර්ශනයේ තියෙන සුන්දරත්වය අමරණීයත්වයේ පවතින කොටත් ඒ විදිහටම වට දැනෙයිද? මුළු විශ්වයේම තියෙන සම්පූර්ණ කාලය ඔයාට ලැබෙනවා නම් ඒ වගේ පුංචි පුංචි දේවල් වලිනුත් ඔයාට ප්‍රීතියක් ලැබෙයිද? එහෙම බැලුවහම අමරණීයත්වය ඇත්තටම ඔයාව සතුටු කරනවද? නැත්නම් ඔයාගේ ජීවිතයේ සතුට සහ අර්ථය හැමින් ඔයාගෙන් ඉවතට ඇදලා දානවද? අපි දන්න විදිහට ජීවිතය හැම වෙලෙම චක්‍රයක් මත ගොඩනගෙනවා. ආරම්භයන්, අවසානයන්, වර්ධනය වීම, කඩා වැටීම්, දුක, සතුට මේ හැමදේම මේ චක්‍රය ඇතුලේ තියෙනවා. ඒ චක්‍රය නැති වුනහම ජීවිතය සහ මරණය අතර වෙනසක් නැති වෙනවා. එතකොට පැවැත්ම ඒකාකාරී වෙනවා. එහෙම බැලුවහම අමරණීයත්වය මරණයෙන් ගැලවීමක් වගේ පෙනුනට ඇත්තටම යථාර්ථවාදීව බැලුවොත් ඒක ජීවිතයෙන් ගැලවීමක්. සදහටම ජීවත් වුණොත් ඇත්තටම ඔයා බවට පත් වෙන්නේ කවුද? කාලයත් එක්ක අද සිටින පුද්ගලයා මැකෙනවා. මතකයන් අමතක වෙනවා. සම්බන්ධතා දුරස් වෙනවා. නැවත නැවත අලුත් මතක සහ සම්බන්ධතා හැදෙනවා. ඒවා ආයෙමත් මැකෙනවා. කාලයෙන් කාලයට ඔයාට ඔයාව හඳුන ගන්න බැරි වෙනවා. අවුරුදු 1000න් 1000ට ඔයා කොයි වගේ වේවිද කියලා නිකන් හිතලා බලන්නකෝ. අමරණීයත්වය අපේ පැවැත්ම අස්ථාවරත්වයට යොමු කරනවා කියලා එතකොට ඔයාට තේරෙයි. එතකොට තේරෙනවා අනන්‍යතාවයේ වෙනසට බැඳිලා තියෙනවා කියලා. වෙනස මරණයට බැඳිලා තියෙනවා කියලා. කාලය සීමිත නිසා වර්ධනය වෙන්න අපි උත්සාහ කරනවා. අපි ආදරය කරනවා. අලුත් දේවල් කරනවා. අලුත් නිර්මාණ, අලුත් සම්බන්ධතා ගොඩනගා ගන්න උත්සාහ කරනවා. දේවල් එකතු කරනවා. එක දිනයක ඒ සියල්ල අවසන් වෙන බව අපි දන්නවා. සදහටම ජීවත් වීම අර්ථයෙන් තොර ජීවිතයකට පාර කපනවා නම් මරණය බිය විය යුතු දෙයක් විදිහට තවදුරටත් පිළිගන්න අවශ්‍ය නැහැ නේද? එහෙම බැලුවහම මරණය අපෙන් ජීවිතේ උදුර ගන්නවට වඩා මරණය ඇත්තටම ජීවිතයට ඒකේ වටිනාකම ලබා දෙනවා වගේ පේනවා නේද? නිමක් නැති කාලයකට ආශා කරනවා වෙනුවට පවතින කාලයෙන් උපරිම ප්‍රයෝජන ගන්න අවධානය යොමු කරන්න. මරණයට බය වෙනවා වෙනුවට ජීවිතයේ ස්වභාවික චක්‍රය ඵලදායීව සම්පූර්ණ කරන්න උත්සාහ කරන්න. අවසානයේදී වැදගත් වෙන්නේ අපි ජීවත් වෙන වසර ගණන නෙමෙයි. අපිට ලැබුණු වසර ගණන තුල අපි ජීවත් වුණේ මොන විදිහටද කියන එක. මම ඔයාගෙන් ප්‍රශ්නයක් අහන්නම්. මරණය බිය විය යුතු සතුරෙක් නෙමෙයි. ජීවිතය ලස්සන කරන්න අත්‍යවශ්‍ය කොටසක් විදිහට දකින්න ඔයාට පුළුවන්ද? ඔයාට ඒ හැකියාව තියෙනවද? ඒක හරියට ගිලින්න අපහසු බෙහෙත් පෙත්තක් වගේ දැනෙනවද? කලින් අපි කතා කරා වගේ අපිට අසීමිත ලෙස කාලය ලැබුණොත් අපි මේ වෙනකොට ජීවිතේ වටිනා කියලා දකින හැම දෙයකම තියෙන වටිනාකම නැති වෙන්න පටන් ගන්නවා. ඒ නිසා මරණය ඇත්තටම අපිට අවධානයක් ලබා දෙනවා. කාලයට වටිනා බවක් ලබා දෙනවා. අපිට පවතින කාලය සහ ගෙවෙන මේ මොහොත සම්පූර්ණයෙන්ම ජීවත් වෙන්න අවශ්‍ය බව අපිට හැම වෙලෙම සිහි කරනවා. කවදා හරි මැරෙනවා නම් ජීවිතය මොකටද? කවදා හරි මැරෙනවා නම් මම මේ කරන දේවල් මතක තියාගන්න ඕනේයි. කවදා හරි මැරෙනවා නම් අපි ඉගෙන ගන්න ඕනේයි. කවදා හරි මැරෙනවා නම් තමන්ගෙම කියලා උරුමයක් පවත්වා ගන්න ඕනද? කවදාම හරි දවසක මේ වගේ දේවල් වලට හිතලා තියනවා නම් මම ඔබෙන් අහන්නේ මරණය නොතිබුණා නම් ඔබ ඒ වගේ දේවල් ගැන අඩුම තරමේ සැලකිල්ලක්වත් දක්වයිද කියලා. නැත්නම් අමරණීයත්වයේ තුල සදහටම කාලය තියෙන නිසා මේ විදිහට ප්‍රශ්න කිරීමට ලක් වෙන නමුත් සැබවින්ම වැදගත් දේවල් නිමක් නැතුවම ඔබ කල් දමයිද? මරණයේ තියෙන සිත් අද ගන්නා සුළුම තැන තමයි ජීවිතයේ සීමිත බව තියෙනකොට අපි වඩාත් ක්‍රියාශීලීව වැඩ කරන්න පටන් ගන්නවා. වර්තමානයේ ජීවත් වෙන්න මරණය අපිව පොළඹවනවා. මේ ගත වෙන හැම මොහොතක්ම තමන්ගේ අවසාන මොහොත වෙන්න හැකි බව අවබෝධ කරගත්තාම අපි වඩාත් සිහියෙන් ජීවත් වෙන්න පටන් ගන්නවා. පුංචිම පුංචි දේවල් පවා රස විඳින්න, සමහර විට මිතුරෙකුගේ අවංක හිනහම, හිරුගේ තියෙන උණුසුම, වෙහෙස මහන්සි වෙලා වැඩ කරලා ලැබෙන ජයග්‍රහණ මේ හැම දෙයකටම අර්ථයක් ලැබෙන්නේ ඒව සදහටම නොපවතින හින්දා. ඒ අර්ථයෙන් බැලුවහම මරණය ජීවිතයේ අවසානය නෙවෙයි ජීවිතයට හැඩය ලබා දෙන රාමුව කියලා අපිට පේනවා. මරණය හැම අත්දැකීමක්ම හැම මොහොතක්ම වඩාත් ප්‍රබෝධමත් කරන ප්‍රතිවිරෝධී බලයක්. අපි මේ දක්වා කතා කරා මරණයට ඇති බිය අමරණීයත්වයේ සඳහා ආශාව ඇති කරන්නේ කොහොමද කියලා. ඒ ආශාව ජීවිතයේ අර්ථය නැති කරලා දාන්නේ කොහොමද කියලා. අපි දැන් කතා කරමු ඒ බිය අත්හරින්න නම් මරණය බය වෙන්න ඕන දෙයක් නෙමෙයි ජීවිතයේ ස්වභාවික කොටසක් විදිහට පිළිගන්න කියන එකෙන්
ඇත්තටම අදහස් කරන්නේ මොකක්ද කියලා. අපේ මරණීයත්වය පිළිගැනීමෙන් අපිට සැබවින්ම ජීවත් වෙන්න හැකියාව ලැබෙනවා. මරණයට ඇති බිය අත්හැරීම කියන්නේ ජීවිතය අත්හැරීම ගැන නෙවෙයි. ඒක සදාටම නොපවතින බව දැනගෙන ජීවිතයේ පූර්ණත්වයේ වැළඳ ගැනීම ගැන. අපි මරණය සතුරෙක් විදිහට දැකීම නැවැත්තුවහම නිරන්තරයෙන් දැනෙන කාංසාවක් බරගතියක් වගේ හැඟීමකින් අපිව මිදෙනවා. ඒ වෙනුවට අපිට ඉතිරි වෙලා තියෙන කාලයෙන් උපරිම ප්‍රයෝජන ගන්න අවධානය යොමු කරන්න අපිව පොළඹවනවා. අපිට ඉතිරි වෙලා තියෙන කාලය කොච්චරද කියලා හරියටම දැනගන්න විදිහක් අපිට නැහැ. ඒ කාලය අපිට අවශ්‍ය විදිහට පාලනය කරන්නත් බෑ. අපිට පාලනය කරන්න පුළුවන් එකම දේ තමයි අපිට ඉතුරු වෙලා තියෙන කාලය ගත කරන ආකාරය පාලනය කිරීම. මරණය නොවැළැක්විය හැකි දෙයක් බව අපි පිළිගත්තට පස්සේ අපිට වැදගත් නොවන දේවල් සඳහා කාලය නාස්ති කිරීම නවත්වන්න පුළුවන්. සැබෑවටම වටිනා දේ කල් දැමීම නවත්වන්නත් පුළුවන්. ඔයාගේ ජීවිතයේ සීමිත බව පිළි අරගෙන ජීවත් වෙනකොටත් ඔයා ජීවත් වෙන්නේ දැන් ජීවත් වෙන විදිහටමද? අසාර්ථක වීම කියන්නේ මේ ගමනේ කොටසක් බව දැනගත්තාම තව දුරටත් ඔයා අවදානම් ගනීවිද? මේ මොහොත කෙටි කාලීන වන බව දැනම වැඩ කරනකොටත් ඔයා ආයේ වැඩ කරන්නේ දැන් වැඩ කරන විදිහටමද? ජීවිතය ඒක පවතින ආකාරයට දකින්න පටන් ගත්තට පස්සේ ඒක తాවකාලික හින්දම ජීවිතේ වටිනා සුන්දර අවස්ථා මාලාවක් විදිහට ඔයාට පේන්න පටන් ගන්නවා. සමහර විට ඒ සමහර අවස්ථා අසම්පූර්ණ අවස්ථා වෙන්න පුළුවන්. ඒක තමයි ජීවිතේ නියම ස්වභාවය. හැමදේම ඒවයි නියම ස්වභාවයේ පවතින ආකාරයෙන් පිළි අරගෙන ජීවත් වෙන්න. එතකොට ජීවිතය ඔයා හිතුවට වඩා හුඟක් පොහොසත් වඩා අර්ථවත් එකක් බවට පත් වෙනවා. මොකද අවසානයේදී ජීවිතයේ අර්ථය වෙන්නේ අපි ජීවත් වෙන අවුරුදු ගානෙන් නෙමෙයි. අපි ජීවිතයට දීපු ගැඹුර වටිනාකම එක්ක තමයි අපි ජීවිතයට දීපු අර්ථය නිර්වචනය වෙන්නේ. එහෙමනම් මම ගිහින් එන්නම්. යන ගමන් subscribe button එක ක්ලික් කරගෙනම යන්න. ඔබට ජය.